තෙරුවන් සරණයි. ඔබ මේ සවන් දීමට සූදානම් වන්නේ පූජ්‍යපාද අලව්වේ අනෝමදස්සී ස්වාමීන් වහන්සේ සමග ශ්‍රාවක පිරිසක් පැවැත් වූ පෞද්ගලික සාකච්ඡාවක පටිගත කිරීමකටය. මෙය පෞද්ගලිකව පැවැත් වූ සාකච්ඡාවක් වුවද එහි සාකච්ඡා වන ධර්ම කරුණු ධර්මයේ සොයන බොහෝ දෙනාට ප්‍රයෝජනවත් වේ යන අදහසින් අන්තර්ජාලයට මුදා හැරෙන. එම නිසා මෙහි පටිගත කිරීමේ ගුණාත්මක භාවය ඇතුළු අනිකුත් නොවැදගත් කරුණු සඳහා අවධානය යොමු නොකර සූත්‍රයට හා විනයට ගලපා බලා ධර්ම කරුණු පමණක් උකහා ගැනීමට උත්සාහවත් වන ලෙස මෙත් සිතින් සිහිපත් කරමු. තෙරුවන් සරණයි. අපි හිතනවා නේද? විදීමත් එක්ක හිතනකොට ස්වરૂපයකට යන්නේ ඉඩක් නැහැ. ඒක අත්දැකීම් වෙන්නේ. ස්වરૂපෙන් පරිබාහිරව අපි ඒක හරි ඒක ඇත්තද කියලා දැන් අපිට එනවනේ. එතකොට ගන්නත් මේ එහෙම වෙන තැනදීම අර කලින් කතා කරගෙන ඉන්නසත් එතකොට මේ ඇහිච්ච කාරණාව අර්ථාන්විත නැහැ. එතකොට අපි කියන ස්වરૂපය වැරදි කියලා ස්වરૂපයකට යනවා. ඒ කියන්නේ එතකොට මේකෙන් කාරණාව කිනක අනුගත වෙලා හිතීම නැහැ. දැන් මේ මම හිතනස දැන් අර මම දැක්කේ දැන් එක්ක සානස දැන් අපි යෙදෙන කාරණාව ස්වરૂපය විදිහට ලැබෙන්නේ නැහැ කියන එක කතා කියන අපි පැත්තෙන් කතා කරන එක සානස එතකොට අපිට යෙදෙන කාරණාව කියලා එකක් තිබිලා සානස ඒ කතාව කියන්නේ යෙදෙන එතකොටම සානස කියන්නේ අපි පැත්තෙන් අර්ථාන්විත කරන් වෙන්නේ යන තැනදීම යෙදෙන කාරණාව කියලා එකක් අපි නැහැ කිව්වට සානස ඒකක් දාගෙනවා වගේ ඔව් එතකොට මොනවාද අපි පැත්තෙන් කොච්චර කරත් සානද දැන් අර හිතන්න නැතුව බෑ වේදන්ත අපි පැත්තෙන් ඉඩක් ආව තැනදීම සත්‍යවාදී නැහැ කියන කාරණා ඔව් ඒකත් ඒත් එක්ක සානද තමයි තාපෙත් එක්ක දානද දැන් මෙතන අර සමහරට ඔහු හිතන් යනකොට දැන් අපිට කියන්නේ සමහරට මේ ඉන්දියනේ කොහෙනකොට දැන් ඔන්න දැකීම හොයනකොට රූප කතාවක් නැහැ කියලා සම්මත ඒ කතාව දැන් අපිට හිතන්න පුළුවන් එහෙම මෙතන රූපයක් කියලා ගන්නෑ මම කියලා මට රූපේ පේන කතාවක් නැහැ එහෙම ලැබීමක් නැහැ කියලා අපි කතා කරන්න ඕනේ නැහැ ඒ කියන්නේ දැන් රූපයක් නැත්තම් සරණාද ඒ රූපයක් නැහැ කියන එක කියන්න ඕනේ නිදන කාරණා එතකොට කොහොම කියලා ඒ කාරණා අයින් වෙනකොට දැන් අර හිත මේ සමාජයක් පැත්තට වගේ ගොඩක් තේරෙනවා නේද? දැන් කතා කරන්නේ. එතකොට දැන් හරි සමාධියක් කියන එක ආයෙම අනින්ද කියන සමාධියක් කියන එක මනින්ද කියන්නේ එතනක් සානස අයිත් මන් ලැබිච්ච එකක් කියන තමයි කතා කරන්නේ නිසා. එතකොට එතනක් සානස සත්‍යවාදී නෑ වගේ ගැටියක්. අපිට කවදාම ස්වરૂපය කියන කාරණාවක් ඒ කියන්නේ ඇත්තටම සත්‍යවාදීව අපි ගොඩාක් කල්පනා කරන තැනදී ඒක දැක්මක් විතරයි. නිවැරදිව. නැත්තම් අපට මම අර අද ප්‍රොෆෙසර්ලාට කිව්ව එකයි අපට කරන්න තියෙන කාරණාව තමයි හැම වෙලෙම හොයන්න. අපි කරන කාරණාව. සත්‍යවාදීව බැලුවොත් එහෙම ඒ කියන්නේ රූපඤ්ඤෝ කියන කාරණාව සිදු වෙන්නේ නැහැ. රූපය අපද කරගන්නවා කියන කාරණාව සිදු වෙන්නේ නැහැ. මොකද කොහෙන් ගත්තත් අපි මුලාවකට අහු වෙලා මොකද? දැන් මම කියන ස්වාද මම අර ඊයේ දේශනාවේදී කිව්වේ. මම කියන ස්වාධීනත්වය අපිට තියෙනවා නම් අපිට කෙනා විතරයි වැදගත්. බාහිරින් ඉන්න. දැන් මම කියන කාරණාව එක අපේ යෙදීම පිළිසු කාරණාවක් වැදගත් නැහැ. අපේ යෙදීමේ කිසිදු කාරණාවක් වැදගත් නැහැ. එතකොට අපිට දැන් ස්වરૂපයක් තිබිලා ඒක වැරදි. තිබිච්ච ස්වરૂප වැරදි කියන කාරණාව තුළදී තිබිච්ච එක හරි කියලා ගත්තෙත් දැන් තිබිච්ච එක හරි කියලා ගත්ත නිසා වැරදි කියන්න ඕනේ නැත්තේ. නේ? නැත්නම් වැරදි කියන්න ඕනේ. ඒක හරි කියලා ගත්තෙත් අපිම නම් වැරදි කියලා කියන්නේ අපිමයි. එහෙනම් ඔය කිසි දෙයකට ඉඩක්
ස්වාධීනත්වයක් ඉදිච්ච තැනදී එන්න බෑ. අපි හිතන්නේ වැරදි කියලා හම්බුනම හරි කියලා. නේ? මෙන්න මේක මේ හේතුඵල ධර්මයෙන් මේ හේතුඵල ධර්මයෙන් මේක මෙහිමයි කියලා අපි මේ මුලාවක ඉන්නේ කියලා ගත්තාම අපි හිතන්නේ හරි කියලා. නෑ ඒකත් අපිම තමයි ස්වාධීනත්වයෙන්මයි කොටු කරගෙන වැරදි කියන කාරණාවක් අපි මැන්නේ. මේක අනිත්‍යයි හරි දුකයි හරි අනාත්මයි හරි හේතුඵල ධර්මයක් තියෙන්නේ කියලා හරි අපිමයි මැන්නේ. එහෙනම් ස්වාධීනත්වයේ තියෙන සාධි එක වෙන්න බෑ කවදාවත්. අර වැදගත් දෙයක් වැදගත් කෙනෙක් එච්චරයි ලෝකේ ස්වාධීනත්වයක් තියෙද්දි ඉස්මතු වෙන්නේ. අනුහිතීම කියන කාරණාව ගත්තට පස්සේ වැරදි හෝ හරි හෝ කියන එක නැතිව හිතීමට යමක් ඉස්මතු වෙලා තියෙනවා. එච්චරයි සිදුවන්නේ. ඒක නිසා නේද අර අපිට ඒ කාරණාව අයින් වෙලා මොකක් හරි එක ඉන්නවන ගන්න අපි ඒකට වැරදි කියලා දැන් අපේ පැත්තෙන් ඒ මනින්ද යන තැනදීම එතකොට අපි කතා කරපු ඒ හිතපු කාරණා වර්තාන කරලා එතකොට සානසර අනුගත වීමකුත් එතන කියන්නේ බාහිරකට අනුගත වීමක් වුණාන සානස එහෙම මනින්ද ඉඩක් එන්නේ නැහැ. මැනීම කතාව විශේෂයෙන් එන්නේ නැහැ. වෙනතර දැන් කම්බි සංයුත්තේ කරන දේශනා අහපුවාම දැන් අපි අර බොහෝ සමත්තුනේ ඔය ඉතන මේකේ දීම දෙකම ඇහෙන දෙයක හරි ඇහෙන දෙයක ඉන්න බැරි කරදී ඇහිම ගැන හිතනකොට ඊළඟට වෙනකොට වෙන දේ එක්කම අපි කටයුතු කරන්නේ නමුත් වෙනීම ගැන හොයද්දි වෙන දේ එක්ක කටයුතු කරනක වැරදි කියන ස්වභාවය දැනෙන්නේ ස්වභාවය ඒක නමුත් අර ඒක අපි බොහෝ සමත්තුනේ යම් කිසි කාරණයක් සම්බන්ධව හිතද්දී අපිට ඒක හිතේ හැකියාව තිබුණාට දැන් කම්ම සංයුත්තේ පෙන්නන යෙදීමක ලැබීමේ වැරද්ද යෙදීමක ලැබෙන ස්වභාවයේ වැරද්ද වගේ කම්ම සංයුත්තේ සූත්‍රයේ මහද්දී තේරෙන්නේ. එතකොට ඒ කාරණා ටික අහද්දී දැන් ආචාර්ය විමසන කටයුත්තත් එක්ක ඉන්නකොට එහෙන් සොයනසේ කියන කාරණා ටික ඇහෙනකොට මේක මේ තේරෙනවා කියන හැඟීම එනවා. ඒ වුණාට අනිත් පැත්තෙන් හිතන ඒ තේරීම මේ තේරණයි වටහා ගැනීමයි කියන එක මේ මට දෙයක් වෙලා ඉවරයි කියන හැඟීමයි. ඒකත් මේ මට ලැබීමක් වෙලා ඉවර හැඟීමක් වෙනවා. එතකොට දැන් අර විමර්ශන ස්වභාවයයි දැන් අර බාහිරින් ඇහෙනකොට අර මේ ධර්ම කාරණයක් අහනකොට දැන් අපිට මට ලැබෙන නැත්නම් දැනුමක් හරි එහෙම නැත්නම් තේරෙන ස්වභාවයක් වගේ ගම් වෙනාට ඒක මේ මට ලැබීමක වගේ ස්වභාව තහවුරුවීමක් වගේ ස්වභාවයක් තියෙනවා. ඒකත් වෙනස් එතන මේ එතන නිකන් එහෙම ඒකෙන් හිතනකොට එතන වැරද්දක් තියෙනවා වගේ හැඟීමක් ඇති වෙනවා. මෙන්න මේකයි ස්වභාවය. රමරීකෝ අද පොග්ගලගේ සරත් මං කිව්වේ ඒකයි. අපිට කවදාවත් අපි ඉන්නවනම් ඉන්න බවක් කියන්නේම අපි මොකක් හරි නිෂ්ඨාවක් එක්ක ඉන්න ඕනේ. නිෂ්ඨාවක් කියලා කියන්නේ මොකක් හරි අපි පිළිහිටන්න ඕනේ අපි ඉන්නවනම්. එහෙම ඉන්න බෑ. එහෙම නැතුව ඉදීමක් වෙන්නේ නැහැ කොහොමද? මොනවා හරි දැක්මක් අපේ පිළිහිටීමක් තියෙන්නටම ඕනේ. හැබැයි දැන් අර චංකි සූත්‍රයේ පෙන්නන්නේ සද්ධාරු ජනසව ආකාර පරිතක්ක දිටිනිඥානක්ඛන්ති වශයෙන් යන්නේ නැහැ කියලා නෙමෙයි. යනවා. ඒකම ඇත්තයි කියලා ගන්නෙ නැහැ. අන්න එක වෙනස. ඒකම ඒ කියන්නේ එතනින් එහා හිතන්න දෙයක් එතනින් එහා හිතියුත්තක් නැහැ කියලා ගන්නෙ නැහැ. නමුත් අපි ශ්‍රද්ධා රුචියනසව ආකාර පරිත්‍යාග දිශිඥාන කන්දෝස් යනවා. ඉතින් එහෙම යන්නේ නැත්නම් ඉන්න බෑනේ කෙනෙක්ට. ඒ කියන්නේ දැන් ලයනලයට ගන්න ලයනලයගේ ස්වාධීනත්වයක් කියන කටයුත්ත නැති වෙනවනම් මොන විදියකින් හරිනේ. නැති වෙනවනම් කතාව ඉවරයි. එහෙනම් අපි හැම වෙලෙම ඉන්නවා. හැබැයි එයාගේ හැම වෙලෙම තියෙන ගතියක් තමයි මෙතනින් එහා හත්ෙත් තව තියෙනවා. හත්ෙත් තව තියෙනවා ඉස්සරහට. ඒ කියන්නේ මේක නෙමෙයි මේකම සත්‍ය නෙමෙයි. නමුත් අපි ඒක කොටු වෙන්නේ සද්ධාරු ඥානසව ආකාර පරිත්‍යාග දිටිනිඥානක්ඛන්තසේ තමයි. ඔය ගතිය තියෙදි තමයි එද මේකම නෙමෙයි ළඟ ඇත්ත හොයන්න ඕනේ තවනේ. අන්න යොමු වෙන ගතිය. ඔය ටික එකට සිද්ධ වෙන්නේ. දැන් අපි හිතන්නේ එකපාරට මේ පහට එන්නේ නැහැ කියලා. මේ පහට එන්නේ නැහැ නෙමෙයි. මේ පහට ඇවිල්ලා මේක ඇත්තයි කියලා ගන්න එකයි වැරද්ද තියෙන්නේ. මම තරේ කියන්නේ මේ අද්ධාරු ජනසව ආකාර පරිත්‍යාග දිටිනිඥානක්ඛන්ති පහට ඇවිදිලා ඒක ඇත්තයි කියලා ගැනීමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒකම ඇත්තයි කියලා ගැනීම. හැබැයි දැන් ඇත්ත නෙවෙයි කියන එකක් නෙමෙයි. දැන් අපිට නැසන් කොටු වෙන්න බෑනේ. අපිට මේකේ දැන් මම එහෙම කියන්නම්කෝ. දැන් අපි මේ
කෝප්පේ දිහා බලනකොට අපිට මේක කෝප්පේනේ. ඇත්තටම කෝප්පේනේ. අපි මේකෙන් වතුර බොනවා ප්‍රයෝජන ගන්න ඔක්කොම කරනවානේ. හැබැයි අපි පොඩි කල්පනාවක් කරොත් එහෙම ලෝකයේ ඒ කියන්නේ සාමාන්‍ය මුත්‍තිකාමී ස්වභාවයක කෝපය කියන කාරණාව දමා ගැනීම වැරද්දක් තියෙනවනේ. වතුර බොන්නේ නැද්ද අපි? කෝපෙන් වතුර බොනවනේ. තව එකක් කියන්නම්. දැන් ඔයාලට මාව පේනවනේ. දැන් මේ පෙනීම තුළදී යම් අපි පොඩි කල්පනාවක් කරත් ඔයාලට මාව ඉන්න කාරණාව තුළ වැරද්දක් තියෙනවනේ. ඉතින් මගේ මොකද අහන්න තියෙන්නේ බෑ. දැන් ඔයාලම් බොරුවක් තුළ දාගෙන ඔයාලට මාව ඉන්නවා නම් එන ඔයාලගෙන් බොරුවක් එක්කනේ මාව ඉන්නේ. ඉතින් එහෙනම් බොරුව තුලින් ඔයාලට ඇහෙන දේ ඇත්තක් වෙන්න බෑනේ නේ? නේ? එහෙනම් මගෙන් ඇහෙන දේ ඇත්තක් වෙන්න බෑනේ. නමුත් අපේ යම් වැටහීමක් තියෙනවා ඒ වුණාට ඉදමේව සත්‍යං කියලා ගැනීම. අන්න ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. මේව ඇත්තයි කියලා ගැනීමටයි යන්න හොඳ නැත්තේ. ওই විදියම දැන් මේ මම කතා කරේ සාමාන්‍ය ලෝකෙ අපි ජීවත් වෙන්නේ. දැන් අපි ධර්මයේ හිතනකොට අපි නිවන් දැකලා නැහැ. ඒ කියන්නේ ඊතර වීම නිවිලා නෙමෙයි නේ ධර්මයේ හිතන්නේ. එහෙනම් අපිට ධර්මයේ හිතද්දී අහද්දී මොකක් හරි කාරණාවක් කරද්දී අපිට කොටු වෙන්න බැහැ නේද කරන්නේ. කොටු වෙන්න බෑනේ මේ කොටු වෙනවමයි. හැබැයි කොටු වුණාට ඉදමේව සත්‍යං කියන කාරණාවට නොයන එක තමයි අන්න ගති සත්‍යවාදී ගතිය කියන්නේ. නැත්නම් අපිට කවදා මේ ලෝකේ ජීවත් වෙන්න බැරි නේද? ඔයාලා කවදා මගෙන් බණ අහන්න බැරි වෙනවා. ඒකෙන් මම පේන එක තනිකර බොරුවක් නේ ජීවිතේ. සාමාන්‍ය මට්ටමේ කතා කරන්නේ. එතකොට එහෙනම් අපි ධර්ම කාරණාවක් හිතුවත් අපි යමක් හරි කියලා ගන්නවා. නැත්නම් නේ. ඒ වුණාට දැන් කියලා දෙන ක්‍රමයේ තුල තව එතනින් එහා ටිකකුත් තියෙනවා. ඒ වගේම තමයි නැවත අහනකොට තව කාරණාවක් එතනින් එහාට අපි හිතන්නත් තියෙනවා. ඒ කියන්නේ සද්ධාර්ජන සමාකාර පරිත්‍යාග දිටිනිච්ඡානකන්තිය වලට යොමු වෙනවා. ඒක මැත්තයි කියලා ඉන්න බවක් එන්නේ නැහැ. එහෙම නැත්නම් ඒ වගේ සද්ධාර්ජන ජනසාකාර පරිත්‍යාග දිටිනිච්ඡානකන්ති වලට ආයෙත් අපිට හිතන්න කාරණාවක් එන්නේ නැහැ. මේක අපි එක විදිය බලන්න ඕනේ. ඒකනේ බාහිර උපකාර කියන සම්පූර්ණ. දැන් අපි හිම හිතලා ඊළඟට හරි. දැන් ඒකනේ ඇත්ත. එහෙනම් අපට අයින් ඉන්න දෙයක් නැහැ නේ. එහෙනම් හරිද මේක තමයි ඉන්න තියෙන්නේ. කියලා ඒක ස්ථාව කරනව නේද? ඔව්. දැන් අපි හිතමු දැන් මම කිව්ව කාරණාව එක ඕනේ ඉතින් ඒක හිමුනේ නා අපිට ඉතින් කවදාවත් ස්ථාව කරන්න නැතුව ඉන්න විදියක් නැහැ නේ. එහෙනම් මෙහෙමනේ ඉඳ තියෙන්නේ. දැන් ඒක ඉදමේ සත්‍ය නේද බලන්න. ඒක ඕනේ. ඒක ඉදමේ සත්‍යන්නේ. ආපහු අපි වෙන කෝණකින් ඉදමේ සත්‍යන් කියලා නෑ ඉඳ දෙන්න හොඳ නැත්තේ. නැත්තම් ඒ සිද්ධිය ඒ කියන්නේ අපි කොහෙන් හරි කොටු වෙනවා. ඒක ස්වභාවය. අපි ඇත්ත හිතන්න ඕනේ. හිතන්න ඕන ගතියක් එක්ක එන ගතිය තමයි නිවැරදි ගතිය. කියන එක හරියටම හරිනේ. අන්න එතනයි කොටු වෙන්න හොඳ නැත්තේ. අපි යහම අන්න එතන කොටු වෙනවා. අනරම කාරණාවක් කරන්නේ ස්වරූපය ගැන මොන විදිහට එන්නේ අර විදිහට ඊට විදියෙන් ඉවසන බෙහෙල්ද විදීම කියන එක සම්බන්ධ දුකක් හරි ඒ පැත්තටම ඔස්සේ හොයන් ඒකත් ඔස්සේ වහනකොට සනද ඊගන සනද මේ මේක හිතා ගන්න අභ්‍යාසන විඳිනවා කියන කාරණාවක් එක්ක නිකන් දැන් අතනදී අපිට ඇත්තක් හරි සත්‍යවාදී නොවන තැනකදී හරි හම්බ වෙනසන ඒ උපරිම සත්‍යවාදී නැති තැනකදී හරි එතකොට ගන්නද විදීම කියන කාරණාව සම්බන්ධව කොහොමද සනද මේ ස්වරූපයකට යන්නේ නැතුව සනද අල්ලන්නවත් බැරි එහෙම ගතියක් කරන සීතලමයි කියන්නේ. මම දන්නේ මේ කාරණාව කොහොමද කියන්නේ කියලා සනද. ඒක ඇත්ත. මම අර කිව්වේ මේ ධාතුභංග සූත්‍රය පෙන්නන්නේ ඒකනේ. ඒ කියන්නේ යථාර්ථවාදීව විදීමේ යථාර්ථය දකින්න යනවා නම් ස්වરૂපය කියන කාරණාව ඉක්මවන නුවණක් දෙන්න ඕනේ. නැතුව දුකක් හම්බ වෙනවා සැපක් හම්බ වෙනවා. විදීම හම්බ වෙනවද බලන්න. අපි විදීම කියලා නම් කරන්නේ අහපව ස්වરૂපයක් විතර. දැන් අපි පීඩාවක් විඳිනකොට ලෙඩක් ඇවිදින්න දුකක් නේ. විඳිනවා කියලා හම්බෙන්නේ දුකක් කියලා. දුකක් නේ. සැපක් කියන කාරණාවයි විඳිනවා කියලා හම්බෙන්නේ සැපක් කියලා. සැපක් කියලා. විඳීම නෙමෙයි හම්බෙන්නේ සැපක් කියලා නම් කිරීම. ඒක ස්වરૂපයක්. දුකක් කියන නම් කිරීමක් හම්බෙන්නේ. ඒක ස්වરૂපයක්. ස්වરૂපය කියන කාරණාව කියන්නේ
ලෝකයේ මට්ටමින් හරි ස්වરૂපයේ ඉක්මවනවා නම් ඒක විමුක්තියක්. ලෝකයේ මට්ටමින් හරි ස්වરૂපයේ ඉක්මවනවා නම් ඒක විමුක්තියක්. ඒක අරූපාවචර සමාධි කියන්නේ. ඒක අසාමාන්‍ය ධර්ම විනයක්. එහර ස්වરૂපයක් නෙවෙයි ප්‍රකට වෙන්නේ. ස්වરૂපයේ ඉක්මවන තැනදී ලෝකේ පුතඥෙක් ස්වરૂපේ නෙවෙයි ප්‍රකට වෙන්නේ. එතන විදීමක් ප්‍රකට වෙන්නේ. විදීමක් හඳුනා ගැනීමක්, දැන ගැනීමක්, සකස් වීමක්. දැන් අපි ඇත්තටම අපි අරූප ගැන කතා කරන්නේ අද ඉව දුර ඉව දන්නේ නැති ඉව මොනවද ඉව වැරදි ඉව කොහොමද අපි කතා කරන්නේ? ඒව සාන්ත විමෝක්ෂ අසාමාන්‍ය. ඒ කියන්නේ මේ ලෝකේ බුදුරජාණන් වහන්සේලා පහළ වුණ නැත්තම් මේ ලෝකේ ශ්‍රේෂ්ඨම අය තමයි ඒ ධර්මයෙන් යුක්ත අය. මොකද ඒ අසාමාන්‍යම ස්වභාවය. බුදුරජාණන් වහන්සේ ඉස්සලාම ගෝපාලක සූත්‍රයේ රූපඤ්ඤෝ කියනවා. රූපඤ්ඤ භාවය තමයි ප්‍රධානම කාරණා. රූපය අවබෝධ කර ගැනීම. අපි මම හැම වෙලේම කියන්නේ අපි සත්‍යවාදී තැනට වඩා දැනුමින් ගත්ත කාරණාව ගලපන විදියකට යනවා. ඔන්නෝගයි ප්‍රශ්නේ තියෙන්නේ. ප්‍රායෝගික යෙදීමේදී අපි උපරිම සත්‍යවාදී වෙන්න ඕනේ. දැනුම කියන එක වෙනම කාරණාවකින් යන්නට ඕනේ. දැනුම කියන කාරණාව සිදුවන විදිය පෙන්වන්නේ. මම අර වෙලාවෙත් කිව්වේ සිදුවන විදිය දැනුමෙන් පෙන්වන්නේ සිදුවන විදිය. ඒක සිදුවන විදිය අපට අහු වෙන්නේ නැහැ නේ කොහොමද? ඒක ඊටාම ගැඹුරුයි. ඒ කියන්නේ අද කාලේ ගත්තොත් එහෙම ඇත්තටම මම අර ඊයේත් කිව්වේ එකයි බුදුරණවහන්සේ අපේ අවබෝධය වෙනසක් නැහැ. මේ හිතන ක්‍රමයේ ගත්තොත් එහෙම ඒ බුදුරණවහන්සේ අවබෝධ කරගත්තේ අපට ෂෝක් විතර තේරෙනවා. ඉතින් මොකද්ද විශේෂත්වය? ඉස්සලා අවබෝධ කරා කියන එක විතරයි. වෙන විශේෂත්වයක් තියෙනවද? නෑ. දැන් මට්ටම ගත්තොත් එහෙම උනත් ටිකක් හරි සාධාරණයි රහතන් වහන්සේලා කියලා කිව්වනන්නේ. රහතන් වහන්සේ බුදුරණවහන්සේ කියලා කිව්වනම් ටිකක් හරි සාධාරණයි. හරි දෙන්නගේම අවබෝධ එකයි වෙනස තියෙන්නේ. මුලින් අවබෝධ කරගත්ත එක කියන එක සාධාරණයි. රහතන් වහන්සේලා එක කතා කරන්නේ. දැන් අපිත් එක්ක කතා කරාට පස්සේ අපට වැටහෙන්නේ බුදුරණවහන්සේ මුලින් අවබෝධ කරගත්ත දේ. දැන් අවබෝධ තත්ත්ව මට්ටම ගත්තොත් එහෙම බුදුරණවහන්සේ අපි එක සමානයි. අනේකයි ඒ ධර්මයේ කියන කාරණාවේ අද ගොඩාක් දකින්නේ අති විශාල පැත්තක් තියෙනවා කියලා. කවදාවත් අපට ලඟ වෙන්න බෑ. ඒ නිසා තමයි යමෙක් අවබෝධ කරොත් ඔහුගේ අවබෝධය දැක්ම මගේ අවබෝධය නෙමෙයි බුදුරණවහන්සේගේ අවබෝධය. යමෙක් අවබෝධ කරොත් ඒ අවබෝධය දැක්ම මගේ අවබෝධය නෙමෙයි බුදුරණවහන්සේගේ අවබෝධය. වෙන කිසිම දෙයකින් නෑ. ඒකයි තථාගත සබෝධිය කියලා කියන්නේ. ඒක අපි අර මම අර මේ දිගටම උපමාවේ කිව්වේ දලදා වහන්සේට ගෞරව කරනවා විනා ශ්‍රේෂ්ඨ බවත් එක්ක නම් දතක් නේක. අපි දත ප්‍රයෝජනයට ගන්නේ නෑනේ. අපි කටේ රන්නේ කියලා. ඒක අපි ගෞරව කිරීම. ධර්මයේ අපි කරන දේ තමයි දැන් ධර්ම ඊට වඩා වැඩි එකක් වෙනව නේද? දලදා වහන්සේ කියන්නේ සාමාන්‍ය භෞතික දෙයක් නේ. ධර්ම ඊට වඩා වැඩි එකක් වෙන්නට ඕනේ. අපි ධර්මයේ අපේ ප්‍රයෝජනෙට නිමෙද ගන්න බලන්න. වටිනවද අපේ ප්‍රයෝජනෙට? අපේ ප්‍රයෝජනෙට. වටින දෙයට අපි යොමු වෙනවා. වටින දෙයට හැම වෙලේම ලං වෙන එක නෙවෙයි. ගන්නව නෙමෙයි ලං වෙන එක. ඒ කියන්නේ අපටත් ඒහා සමාන ඍණාකමක් තියෙනවා ඕන සමානයි. අපි පොඩ්ඩක්වත් ඒහා වටින්නේ නැත්නම් අපි වටින දේ කරලා ලං වෙනවා. ඔන්නෝක තමයි හැම වෙලෙම සිදු වෙන්නේ. අපි ජීවිතයේ හිත සත්‍යවාදී වෙන්නට ඕනේ. ජීවිතයේ හිතන්නේ උපරිම සත්‍යය. ඒකට අපි අර කරුණ මොකුත් යන්න හොඳ නැහැ. අපට දැන් තේරෙන අපි දැන් දකින විදිහත් එක්ක බලන්න ඕනේ. හිතන්න. ඒ කියන්නේ අතරම ගත්තම කෝප්පේ සිදු වෙන්නේ කොහොමද? මේක පාට හැඩතලයක් තියෙනවා. දැන් මම ඒක අර කියලා දෙනවා හිතන්න ඕන විදිහක්. කියන්නේ හිතන්න ඕන විදිහක් ඉස්මතු කරන්න මේක හඳුනා ගැනීමක් නේද දැන ගැනීමක් නේද කියලා. ඒක කියලා දුන්නට අපි ඒක දාලා හරියන්නේ නැහැ. මම පෙන්නන්නේ මේක කියන්නේ.
අපි ඔහොම හිතලා හිත දියුණු වුණාට පස්සේ අපට පේන්න ගන්නවා අපේ විවහාරයත් එක්ක බින් හඳුනගත්තා. බින් දැනගත්තා. කෝප්පේ කියලා නෙමෙයි. හඳුනගත්තා දැන් ගන්න හරිය. දැන් අපිට ඒකත් එක්ක හොයන්න යන්න පුළුවන්. දැන් එයි හොයන්න පුළුවන්. දැන් අපි විවහාරයක වුණා. දැන් අපි යෙදීමේක වුණා. එතකොට ඔය කරුණ ඔක්කොම කියන්නේ එවැනි අයට. බලන්නකො සාමාන්‍ය මිනිස්සෙක් කතා කරන තැන ඒ කියන්නේ විමුක්තිකාමී සමාජයේ වුණත් නේ. ඔය දැන් දේශන අධ්‍යයනය කරනකොට කිවිහි කාම්බෝගී කෙනෙක් ඇවිදිලා නැත්නම් සාමාන්‍ය මිනිස්සෙක් ඇවිදිලා රූපේ කියන්නේ මොකද්ද විඳීම කියන්නේ මොකද්ද හඳුනා ගන්නවා. ඒව කතා නෙන්නේ. ඒ කතා ඔක්කොම තියෙන කාගේද? විමුක්තිකාමීන්ගේ. එයාලගේ විවහාරයේදී අපි දැන් ඒක හුරු කරගන්නේ අපි මේ ටික ගන්න. හුරු ඒ කියන්නේ දැන් අපේ තියෙන බොරුව අයින් වෙලා අපි විමුක්තිකාමී ස්වභාවයෙන් හුරු කරගන්න තමයි අපි අර ටික ගන්න. හැබැයි අපි ඒක එතනින් ඒ කරුණ දැනගන්න ඕනේ. නැත්තම් අපි බලන්නේ ධර්මයෙන් අපි දැන් ගන්නවා කියලා හිතන්නේ. ධර්මයේ ගන්නවා කියලා තව ප්‍රශ්නයක් තියෙනවා. ධර්මයේ නෙමෙයි ගන්නෙ. ඒ ලෝකේ මට්ටමින් ගත්තාම ධර්මයක් තමයි. සත්‍යයක්. අපි හිතන් ඉන්නේ බුදුරණවහන්සේ ධර්මයේ ගන්නවා කියලා. සත්‍යයක්. කියන්නේ ලෝකේ දැන් මෙතන යමක් පේන්න තියෙනවා කියන එකට වඩා යම් කිසි කෙනෙක් අරූප චින්තනයක් කියනකොට නැත්නම් යථාර්ථ චින්තනයක් කියනකොට මේ වීඩියේ තියෙන අසකන්නාසි දිවකර පිළිසරණ මනසට පිළිසරණ බුද්ධිය පිළිසරණ ආත්මය කියලා. එතකොට අපි සත්‍යයක් නේද අපට කෝප්පේ කියනවට වඩා පෙනෙන කාරණාව දැනගැනීමේ යුක්තයි කියන එක. හඳුන ගැනීමෙන් ඒක අපේ විවහාරයක් වෙන්නට ඕනේ. එතකොට අපට අර බුදුරණවහන්සේ කියපු කාරණා ගැඹුරු කරුණ කියන්නේ පංචපාස්කන්ධය ගැන කියන කාරණාව අන්න අපට හිතන්න ඉඩ එතෙන්ද යන්නේ. ඕනම කෙනෙක් මාර්ගේ යනවනම් ලෝකයේ විමුක්තිකාමී ප්‍රතිපදා එකමයි යන තියෙන්නේ. ඒකයි මහා නිදාන සූත්‍රයේ තියෙන්නේ. පඤ්ඤා විමුක්තරාතන වාසය කියන්නේ මේ ඔක්කොම තැන දකින්න කෙනාට. අපරාධ කතා වලින් පේනවනේ මේ දැන් අපිට කතා වලින් පේන්නේ ඉන්න පුජ්‍යලයා බණක් ඇහුව රහත් වුණා නෙපට පේන්නේ. විදිය නෙමෙයි නෙපට පේන්නේ. ඔන්න අපි ගත්තොත් බාහිදාරු කීරිය ආවා ධර්මය ඇහුව රහත් වුණා. උපසපර ප්‍රජකයා ආවා ධර්මය හොත කරනවා ඊට පස්සේ ඔන්න නිද්දීකරගෙන බණහල් රහත් වුණා. අපර ඔය ටිකනේ තේරෙන්නේ. හැබැයි විදිය පෙන්නනවා තියෙනවා සූත්‍ර දේශනා තුල. මහා නිදාන සූත්‍රයේ විදියක් පෙන්නනවා. ඒ ගොඩක්ක විදිය පෙන්නනවා. එතකොට එතන සිදුවෙන විදිය. අරක පෙන්නන්නේ කෙනා ඇවිදින්න ආපු විදිය. දැන් අපි ගන්න යන සිදුවෙන විදියට වඩා බාහිර රහත්තුනේ කෝ අරූප වල සම්මාපත්තිය වලට මොකද කරවත් ඒව නෑ. අර අපි හැම වෙලෙම ගන්නේ කියන්නේ මේ ප්‍රතිපදාව විමුක්තිකාමී කියන එකට වඩා ඒ චින්තනයට වඩා ඉන්න කෙනා සෝතාපන්න වුණ රහත් වුණ විදියෙන් අපිත් සෝතාපන්න රහත් වෙනවා කියලා. අපි එතන සත්‍යවාදී වුණා නම් අපට අර කිසි දෙයක් අදාළත් යන්නේ. අපිට සිදුවන්නේ ඒ විමුක්තිකාමී ස්වභාවයකමයි. දැන් තව ටිකක් හිතලා බලන්න. අපි ලෝකේ ඉන්නවද නැද්ද? ඉන්නවනේ. අපි විමුක්තියක් හොයනවා නම් ලෝකේ ඉන්නකොට අපටම විමුක්තිය උනට පිළිලක් ලෝකෙදී හම්බ වෙනවා නම් අපි නිවැරදි ක්‍රමයක් නම් කරන්නේ. අනිවාර්යයෙන්ම ලෝකේ විමුක්තිකාමී දෙවිද හම්බ විය යුත්තේ. ඒකනේ. අපි හිතනවා අපි ඉන්නේදී බුදුරණවහන්සේ වෙන්න බුදින් හම්බෙන්න ඕනේ කියලා. ඉතින් ඒ දෙක පරස්පරයි. බුදුරණවහන්සේ වෙන්න කාරණා සක්කාය නිරෝධය. දැන් අපිට අපි ඉන්නේ නැද්දිම අපි විමුක්තිකාමයක් කරු කරගෙන යන්නේ අපට හම්බෙන්න ඕනේ ඒක වෙන්නේ. එහෙනම් මේ ලෝකේ ඕනම කෙනෙක් රහතන් වහන්සේ හැර සියලුමයි සේක පුතඥ සියලුම අයට විමුක්තිය උනට පිළිලා කියනවා නම් එයාලගේ වැඩ පිළිවෙල ලෝකේ විමුක්තිය වෙන වැඩ පිළිවෙලමයි. එතනින් එහා දෙයක් නෑ. දැක්මේදී විතරයි බුදුරණවහන්සේට අනුගතද නැද්ද කියන එක තියෙන්නේ. නමුත් ඉන්න කෙනාගේ ස්වභාවය ලෝකිකක් නෑ. ලෝකින්තර එකක් ඉන්න කෙනාට නෑනේ. තියෙන බලවන්ද? නෑනේ ලෝකින්තර එකක් නෑ. අපි ලෝකේ විමුක්තිය නම් හොයන්නේ අපට බුදුරණවහන්සේ කියන්නේ හම්බෙන්නේ නෑ. අපි ඉන්නවනේ.
අපිට ලෝක විමුක්තියක් හම්බෙන්නේ. අපි මේ කියන ක්‍රමයක් එක්ක යනවා නම් දැක්මේ ස්වභාවය බුදුරණවහන්සේට අදාළයි. ඒක මට නෙමෙයි අදාළයි. ඒකයි මගේ දැක්ම මම විග්‍රහ කරන්නේ බුදුරණවහන්සේ දැක්ම. මගේ දැක්ම මම විග්‍රහ කරනවා නම් ලෝක විමුක්තිය. එතනින් හැමගේ දැක්ම නැහැ. මගේ දැක්ම මම විග්‍රහ කරනවා නම් ලෝක විමුක්තිය. මගේ දැක්ම යථාර්ථවාදී විග්‍රහ කරනවා නම් බුදුරණවහන්සේගේ ධර්මය. සරණතර ඒකට මේ උපරිම සත්‍යවාදීලා ගොරෝසු මට්ටමින් අපි දැන් අර තෝක්කේ හැදෙන අපි අනාවරණ කියන කාරණාවේ ඒ සම්බන්ධව මේ මොහොතේ වර්තමානයේ අපිට යෙදෙන මේ යෙදීම් සම්බන්ධව හිතන්න පෙළඹෙන එකම තමයි මේ ඒකේ තවත් එකක් තියෙනවා. ඒකෙත් නිවැරදිම වෙන්නේ Tamanට දැනෙන ප්‍රශ්නේ. දැන් අපි දැන් මම කරුණු කීකියා පෙන්නන්නේ අහුවෙන නිසා අහුවෙන පැත්ත වහන්නනේ. වීඩියෝ වලට අහුවෙනවනේ. එතකොට අහුවෙන පැති වලට අහන්න මමම ප්‍රශ්න කරලා සමහර දේවල් ඉදිරිපත් කරනවා. දැන් මම කවුද කියන පොතේ මම ඉදිරිපත් කරලා තියෙන්නේ. මමමනේ ප්‍රශ්න කරන්නේ. දැන් ඇත්තට මේක මගේ ප්‍රශ්නයක්. ඒ කියන්නේ මම කවුද පොතේ ප්‍රශ්නේ මගේ. මම ඒකේ ප්‍රශ්න කරන්නේ අහුවෙන්නේ නැති කරන්නනේ. හැබැයි ඕක බලෙන් ආරෝපණය කරන්න හරියන්නේ නැහැ. හැබැයි අපි ටිකක් හරි එක පුරු කරා අපිට දැන් ප්‍රශ්න කරන ගතියක් එනවනේ. අන්න ඒක එක අපිට දැනෙන අවංක ප්‍රශ්න අපි ප්‍රශ්න කරන්න ඕනේ. අපිට දැනෙන අවංක ප්‍රශ්න. වෙන ප්‍රශ්න වෙන්න පුළුවන් සමහරට. අපිට දැනෙන අවංක ප්‍රශ්න. තමන්ට කියන්නේ ගෝචරත්වය අනුව ලැබෙන දේ තමයි. ගෝචරත්වය අනුව ලැබෙන දේ විතරක් නෙමෙයි ප්‍රශ්නයත් අපට අවංක වෙන්න ඕනේ. ගෝචරත්වයක් වෙන්නට ඕනේ කරන ප්‍රශ්නයත් අපට අවංක වෙන්න ඕනේ. ඒක මං කියවට කල හරියන්නේ නැහැ. මං ඒ දේ කියන්නේ යම් කිසි දෙයකට හිතවන්න ඕන නිසා. එහෙම නැත්නම් මං කියන දේ කියන්නේ හිමාල හිතනවනේ ඒකට. හැබැයි සත්‍යවාදී කියන්නේ ඒක නෙවෙයි. සත්‍යවාදී කියන්නේ ඒ හිතන ක්‍රමය ඇති වුණාට පස්සේ මටම ආවේනික විදියට හිතන ක්‍රමය එන්නට ඕනේ. හැබැයි ලෝකේ දැන් ආයෙත් ආවේනික හිතන ක්‍රමයක් තියෙන්න ඕනේ. තරංගට ආවේනික හිතන ක්‍රමයක් තියෙන්න ඕනේ. ඒක ලෝකේ හිතන ක්‍රමය. ඒක මම කියවට හරියන්නේ නැහැ. ඒක ඇති වෙන්නේ නැති නිසා මම හිතන ක්‍රමයක් එක්ක මම කියලා දෙනවා. එතකොට ඒක උපකාර කරගෙන තම තමන්ට හිතන ක්‍රමයක් හිතන්න. ඒකෝට දැන් විදියට සාකච්ඡාවේ දර්ශනය කියනවා සම්පූර්ණ වෙලාවක් අපිට යොදාගෙන ඒක නිතර කටයුතු කරන්න පුළුවන් හොඳයි කියලා. ඒකත් වෙනත් එහෙම එහෙම වෙලාවකට යොමුලා මේ වර්තමානයේ මේ මොහොත ගැන හිතන්න ගියපම දැන් කාරණා ගොඩාක් වෙනවා වෙනස්. ඒ කියන්නේ දැන් හිතර අරමුණු වශයෙන් වෙන දේවල් වෙනවා. ඊළඟ සමාජයට ඒ වෙලාවට ඇහැට දෙකේ වෙන දෙයක් කරකම්ට ඇහෙන දෙයක් කරේ. එතකොට ඒක දැන් මේ මොහොතේම දැන් මේ මොහොත බහුවලය ගැන හිතනවට වඩා මේ මොහොතේ මේ ජීවිත කාරණාව සම්බන්ධව අපි මේ හොයනවා නම් හිතනවා නම් කියන කාරණයට මේ ශේනිකව කියන්නේ ඒ තරම් දේවල් එනවා නේද? නෑ මෙහෙමයි. ඇත්තටම ගත්තොත් එහෙම දැන් රයන්ලා හිතන මොකක් හරි හිතන්න කලින් එකක් ගත්තා කියලා. වෙනේ දැන් ඒවා එනවා කියලා. කලින් ඒවා කියලා හරියන්නේ නෑ දැන්. දැන් ඒක හිතනවා. අප හිතනවනේ මෙහෙම කලින් එක අරගෙන හොඳට හිතලා ඉවර වෙලා ඊළඟට කාරණාවක් කියලා. නෑ. ඒ මොහොතේ එන කාරණාව. ඕක හිතීම අපේ දියුණුවකොට අර එන කරුණු අඩු වෙනවා. දැන් මේක නීවරණ ඉක්මවන්නත් ඕනේ. අරව අඩු වෙනවා. හැබැයි අඩු වෙන්නේ අපි දැන් බලෙන් අයින් කරන්න පුළුවන් බැරිකම නැහැ. නමුත් ඒක වර්ධනයක් එක්ක නෙමෙයි වෙන්නේ. ඒ කියන්නේ එන නීවරණ බලෙන් අයින් කරලා ආපහු නීවරණ කියන්නේ හිතට එන දේ හිතන්න ඕන දේවල් බලෙන් අයින් කරලා කලින් හිතන්න ගත්ත හිතුවා කියවල ප්‍රශ්නයක් නැහැ. හැබැයි සත්‍යවාදීව නෙමෙයි. සත්‍යවාදීව නම් ඒක එක්කම යන්නට ඕනේ. ඒක එක්කම ගියාට පස්සේ නම් මේක දෙයක් අඩු වෙනවා. අඩු වීම විතරක් නෙමෙයි. දැන් කලිනුත් අපිට පුළුවන් එන එක බලෙන් අයින් කරලා අඩු කරන්න. නමුත් මේක අඩු වීම විතරක් නෙවෙයි වෙන්නේ අපේ වර්ධනයත් එක්ක වෙන්නේ. ඒ නිසා අපි ඒකට එක හැප්පෙන්න ඕනේ. ඒකත් එක්ක බලන්න ඒකත් එක්ක හිතන්න ඕනේ. මුණින් ටිකක් එනවා වැඩි. ඊට පස්සේ ටික අපේ වර්ධනයක් වුණාට පස්සේ මේ එන එක ටික අඩු වෙන්නේ. එකක් ගොඩාක් අඩු නෙමෙයි ටික අඩු වෙන්නේ. ඒ අපේ පොඩි වෙනසක් වෙලා තියෙනවා. ඒ කියන්නේ යොමු වෙන කාල සීමාවන් තමයි. යොමු වෙලා ඉන කාල සීමාවන් අපේ හිතන පැත්ත වැඩි වෙනකොට, අපේ සිහිය පැත්ත වැඩි වෙනකොට, අපේ වීර්යය පැත්ත වැඩි වෙනකොට මේවා වැඩි වෙනකොට අර එන කාරණා ගොඩාක් අඩු වෙනවා. දැන් අපිට කරුණ එනවා කියන කාරණා අර්ථයෙන් හිත විසිරෙනවා කියන එක නෙමෙයි. විසිරෙනවා කියන එක. එතකොට හිත විසිරෙනවා කියන කාරණාවත් එක්ක අපි මේක බලෙන් අයින් කරන්න ගිහලා මොනවා හරි කරන්න ගිහිල්ලා අපි එතන ඇත්තක් දකින්නේ නැහැනේ. දැන් ඒක බලෙන් අයින් කරලා අපි දැන් ආයෙ වෙන දෙයකට යමුනාට පස්සේ
හිතීමේ ගතියක් එක්ක නෙමෙයි අපි හිතන ගියේ. දැන් වෙන දේ හිතන්න ඕන නම් අර එකක් දැන් හිතන්න ඕන. ඒකද තව එකක් එන්න. ඒකත් ආයෙ හිතන්න ඕන. ඒකද තව එකක් එන්න පුළුවන්. ඒකත් ආයෙ හිතන්න ඕන. හැබැයි දැන් අපිට යම් සමහර අවස්ථාවල් තියෙනවා මෙහෙම. දැන් ඔය මම කිව්වේ මූලිකම කාරණා. සමහර අවස්ථා තියෙනවා අපිට මුල් එකටම යන්න පුළුවන් අර හිතන කාරණාව පොඩ්ඩක් හිතලා. හිත පොඩ්ඩක් වැඩෙනකොට. ඒ කියන්නේ අපි කොහොම ආනාපානසතිය ගැන අපි හිතන්න ගත්තා කියන්නේ. දැන් එනවා එක එක කරා. අපේ හිත වැඩෙනකොට අර එන කාරණාව ගැන හිතනකොට ඒක අයින් වෙනවා. අයින් වෙන ආයෙ මුලයකට. මුලයක තමයි දැන් පිටන්නේ. ආයෙනකොට ආයෙ අයින් වෙනවා. ආයෙ මුලයක තමයි පිටන්නේ. අරකට එන්න ඉඳලා තියෙනවා මොකද මෙතන දැන් ජීවුන. අර දැන් අපිට නෙමෙයි ඉඳ තියෙන්නේ කරගෙන යන වැඩේට ඉන්නේ. දැන් හරි සිදුවීමක් නේ එතකොට. හරියටම හිතේ. දැන් අපි අර බලෙන් මේ දැන් අපිට මෙහෙම දැන් නොම කල්පනා ඇහෙන සද්දයක් ඇහෙන එක ගැන හිතනවා. එතකොට ඔන්න එකපාරට එනවා කනට දැන් මේක සද්දය ඇහෙන ගැන හිතීම දැන් මේක හිතීමක් නේ කියලා දැන් අපිට හිතන්න ඕන නැති වෙන විදිහට ඒවා එනවනේ. දැන් කනට සද්ද ඇහෙනකොට ඒක හිතනකොට දැන් මම හිතුවේ ගන්න තියෙන්නේ මේක ඇත්ත හිතීමක් නෙමෙයි. අපි ඒ සිද්ධිය ගැන නෙමෙයි බැලුවේ. එතෙන් ආපු කාරණා. ඒ කියන්නේ මේ වගේ. දැන් අපි බලන්නේ කනට සද්ද ඇහිම ගැන හිතන්න නම් මේ හිතන කාරණා අපි වැරද්දකින් මනසට අරමුණකින් මේ හිතන්න කිව්වහම අපිට දැන් කලින් දේ හිතන්න බැරි වෙනවනේ. දැන් අපි මෙතෙන්ද ගත යුත්තේ මේ කරුණේ ස්වභාවය නෙමෙයි. දැන් අපට වෙනම අරමුණක් ආවා. මේක වැරද්දක්. ඒකත් වැරද්දන්නේ. ඒ කියන්නේ කනට ඇහෙන සද්දය ගැන යථාර්ථයේ හිතීම කියන කාරණාව මානසික සංකල්පයක් කියන එක ඇත්තද? අහපුව එක නෑ නේද? ඒකටත් ගන්න ඒක ඉදම සත්‍යම් වෙනවනේ. එහෙනම් කනට ඇහෙන සද්දේ මානසික සංකල්පයක් කියන එක ඇත්තක් කියන කාරණාවට ඉඩ නොදෙන්නයි ඕනේ. දැන් එහෙම අරමුණක් ආවා ඒක බොරුවක් නේ. ඒ නිසා අපි තැන දෙන්නට ඕනේ දැන් කනට ඇහෙන සද්දේට හොයන්න මේ ආපු අරමුණට තැන නොදෙන්නට ඕනේ. ඒ කියන්නේ කනට ඇහෙන සද්දය මෙහිම යථාර්ථයෙන් හිතනවා කියන කාරණාව මානසික සංකල්පයක් නේ කියලා ගත්ත කාරණාව තියෙනවනේ. ඒක ඉතින් හොඳ නැහැ. ඒකට වැහෙනවා. හිතන්නේ මොකක්වත් නැහැ නේද කොට. අපි ඒ ආපු දේ අයින් කරනවා කියන්නේ ඒ ආපු දේ දිහා බලන්න ඕනේ. ආපු දේ තුන අන්තර්ගතය නෙමෙයි. ආපු දේ අන්තර්ගතය උනේ කනට ඇහෙන සද්දය ගැන හිතීම කියන්නේ මානසික සංකල්පයක් නේ අන්තර්ගතයි. දැන් ඒක සංකල්පයක් නෙමෙයි. එහෙම ආපු එක. එහෙම ආපු සංකල්පය අන්න ඒකටයි පහර දෙන්නට ඕනේ නැත්තේ. ඒක ගැන හොයන්නට ඕනේ නැත්තේ. මේකේ අන්තර්ගතය නෙමෙයි. දැන් මේ මනසට අරමුණක් ආවා. එහෙම නෙමෙයි දුනේ. දැන් මනසට අරමුණක් ආවා. අන්න ඒක වැරද්ද හොයන්නට ඕනේ. ආයෙ කනට සද්ද ඇහෙන කියන කාරණාවට යන්න පුළුවන් ඒක. එහෙම හිතනකොට වෙන කරේ මේ නතර වෙන්න අර හිතන්න කරක් විවෘත වෙනවා. නැත්තම් වෙන්නේ මොකද හැම වෙලෙම හිතන්න දෙන්නේ නැහැ. ඒ කාරණාවෙන් ඇත්තටම පපවිදසල හිතන්න වෙන හිතලා කියන කාරණාවත් එක්ක මේ අර මනසතාව අරුණාන්නේ කියන එතෙන්ද කියපුවාම ඇත්තටම ආයෙ එතන යහට හිතන්න දෙන්නේ නැහැ. මොකද දැන් හිතාගෙන යන එක නෙවෙයි වරද්ද. ඒ හිතාගෙන යන එක වැරදි කියලා ඇත්තකින් කියලා දෙනවා. ඒක ගොඩක් කාරණා වටපිටාවෙන් ආවම අතරින් බ්ලොක් වෙලා ඉඳලා ඉතින් යන්න බෑ. ඒකයි අපි දකින්නේ. ඒ ආපු එකයි දකින්න ඕන වැරද්දක් කියලා. ඒක ආපු කරුණ නෙමෙයි. ආපු එක වැරද්දක්. ඒකේ තහස දකින්නකොට අයින් වෙනවා. ආයෙ අර කියනවා. ආයෙ හිතපු කාරණාවට ආයෙ. ඒක මම හරි ප්‍රායෝගික කරනකොට අපට ප්‍රශ්නේ නෑ. දැනුම ඉගෙන ගත්තම මොනින් ප්‍රශ්නේ නෑ. ඒක සුත්‍රි දැනුම. ප්‍රායෝගික කරනකොට ප්‍රශ්නේ නෑ. දැන් අපර ওই දෙකේම වැරද්දන්නේ. අපිට දෙකේම හරි වගේනේ. දෙකම. ඒ කියන්නේ දැන් මම කිව්ව එකට වඩා අර කාරණාව දැන් කනට ඇහෙන ශබ්දය කියන කාරණා මානසික සංකල්පයන් කියන එක හරි වගේනේ අපිට. දැන් අපි ওই කරුණ දිගට කරගෙන අපි දැන් වැඩිමක් වෙනවද? අපිට හිතන්න ගන්නෑ. අය හැම එකම වෙන්නේ මේක මානසික සංකල්ප මේකත් මානසික සංකල්පයක් කියනකොට අපිට හිතන්න වැඩ පිළිවෙල තියෙනවා. හිතීමට ඉඩ වැහෙනවා. සමහරවිට අපි හිතනකොට තේරෙන්නේ හිතන්ති දෙන්න. කන්නට එන සංකල්පයක් කියන කාරණාව ලැබීමක් ඒ කියන්නේ එහෙම එකක් වෙනවා. ඇයි මෙහෙම එකක් එහෙම ඒකාවේ කියන එක. ඒක හරි. ඒකත් තරංග තමන්ගේ ප්‍රශ්නයත් එක්ක.
ඒ කියන්නේ ඔයා ඒකාවයි කියලා හිතනවා. ලයන් ලයට උනේ කොහොමද කියලා හිතනවා. ඒක තමන්ට ආවෙනිකයි. ප්‍රශ්නේ මම අර කිව්වේ හිතන විදිහ තමන්ට ආවෙනිකයි. මොකද හිතන දැන් අපි හොඳට තේරුම් ගන්න ඕන එක තව එකක් තමයි හිතන විදිහේ අංග සම්පූර්ණම එකක් නෙමෙයි අපිට ඉස්සලා මේ අපි අංග සම්පූර්ණ එක දෙන්න ගියාට. නේ? අපට දැනෙන හිතන විදිහට අපි යන්නට ඕනේ. එතකොට ඒකෙන් අපේ වැඩෙනවා හිතන විදිහ. ඊට පස්සේ තමයි ටික අර සත්‍ය පැත්තට ලං වෙන්නේ. දැන් හරි සත්‍ය විදිහටම හිතන්න දෙන්න පුළුවන්. නැත්තම් අපට දැනෙන හිතන කරුණේ මම කියන හිතන විදිහ. දැන් පෙනීම හිතන විදිහක් තියෙනවා නම් පෙනීම සංඥාවක්ද? පෙනීමක්ද? පෙනීම මමත්වයේද? මම ඉඳලාද පේන්නේ? මොනවා හරි අපි හිතන විදිහක් වෙනවා කියන්නේ. ඒක අපට දැනෙන විදිහක් හිතන්නට ඕනේ. එතකොට අපේ හිතීමක් වැඩෙනවා. ඊට පස්සේ අපට පේන විදිය වෙනස් වෙනවා. එතකොට බලෙන් අපි යම් කිසි කෙනෙකුට කියනවට වඩා එයාගේ වර්ධනයකින් එයාට වෙන විදිහකට යථාර්ථවාදීව හිතන විදිහ ඉස්මතු වෙනවා. අනිත් තරදී මොකද වෙන්නේ? හිතන විදිහක් අපි අලුතින් දුන්නාට පස්සේ ඔහොම නෙමෙයි මෙහෙම හිතන්න කියලා හිතන විදිහක් වර්ධනය වෙන්නේ නැත්තම් අර සංකල්පකින් නෙමෙයි දාන්නේ. ඒක සංකල්පකින් දාන්නේ. මේක ඇත්තටම වෙන්වෙන්ව කතා කරන්න ඕන එක. නැත්තම් බුදුරණවහන්සේ ඔක්කොම එකපාර කියනවා. නේ? පිරිසක් හිතේ එක එක අයට කියන්න පුළුවන් සමහර වෙලාවට. සමහර අයට. වෙන්වෙන් වශයෙන් එයාගේ හිතන විදිය දිහා බලලා තමයි කතා කරන්න ඕනේ. එතකොට එයා හිතන විදිය කොහොමද? ඒ හිතන විදිහට එයාට හිතීම වර්ධනය කරන්න තව උපකාරයක් කරනවා. එයාගේ හිතීම වර්ධනයත් එක්ක අපි කියන්න කලින් එයාට වෙන විදියක් ආයේ පේනවා. අන්න අපි ඇත්තටම මේ අපි තුමු ළමයෙකුට ඇවිදින්න උදව් කරනවා කියලා. පොඩි බබෙකුට. මූ වැටේ කියලා අපි හැම වෙලෙම අල්ලගෙන යන්න කියලා අල්ලගෙන යන්න ගියොත් එහෙම යයිද කවදා? යන්නේ. අපි අනේ ඉඳලා හරි එන්න කියලා අර පොඩ දෙන්නට ඕන. වැටි තුවාල වෙවි තමයි එන්නේ. එහෙම එද්දි තමයි කාලයක් යනදී හරියටම එන්නේ. අරේම පොඩි හරි හුරු වීමක් වුනේ නැත්තම් ලොකු වෙනකම් ඇවිදින්නේ. එතකොට එයාට පුළුවන් ඉතින් නැගින්න නැත්තේ. අපිට පුළුවන් ඉතින් එයාට පුළුවන් ඉතින් නැගින්න ඕනේ. අන්න එයාට පුළුවන් නැගින්න වැටෙනවා. ආයෙ නැගිටිනවා. ආයෙ වැටෙනවා. ආයෙ නැගිටිනවා. කොහොම තමයි යන්නේ. ඒ කියන්නේ ප්‍රායෝගිකත්වය කතා කරනකොට ගොඩාක් කතා කරන්න ඕනේ නැත්තේ හරිම එක නෙමෙයි. හරිම කියලා එකක් නෑ ඇත්තට. හරිම කියලා එකක් තියෙනවා නම් ඊතර වෙන්න විදියක් නෑ නේද? එහෙනම් බුදුරණවහන්සේට ධර්ම දේශනා කරන්න මන් උත්සාහ වෙන්න ඕනෙත් නෑ. බුදු වුණා කෙලින්ම හරියට ඉස්කාලා කියන්න තියෙන්නේ. කිසි කතාවක් නැහැ. ක්‍රමයට අනුගත වෙන්න එයාට ඉඩක් දෙන්න ඕනේ. ක්‍රමයක් තියෙන්නේ. යම් වූ පෙන්නන එකක් නෙමෙයි ක්‍රමයක් තියෙන්නේ. මම මෙහෙම කියන්න කෙනෙකුට පීනන්න ගන්නවා. අතෝරේ බහලා පීනන්න ගන්නවා. දැන් පීනන විදිය කියලා දෙනවා. ගොඩ වතුර නැහැ. ගොඩෙන්ද කියලා. අත් දෙක කරන හැටි කකුල් දෙක කරන හැටි. දැන් අපි ඔය කියලා දුන්නේ දහහර දැන් පිනන්න කියනවා. පිනයිද? නෑ. පිනන්නේ. එයා බහැලා එයාටම ආවෙනික ක්‍රමයකින් එයා try කරන්නට ඕනේ. try කරනකොට අන්න කරුණු එක එක කියන්නට ඕනේ. ඔහොම කරන්නේ දැන් අපිට මුලින් අතර ඉන්නවා කියන කකුල් දෙක උස්සලා ගහලා මෙහෙම කරන්න කිව්වොත් එහෙම හරියයිද ගිලිනවනේ. මුලින් අතර හැමෝටම එකපාරට උරු වෙන්නේ. එතකොට එයාගේ දැන් ක්‍රමයට අපි ඊට අදාළව කියන්නට. ඊට අදාළව කියන කාරණාවේදී එයාට අන්න මූලික સિદ્ધාන්තය මූලික කාරණාව න්‍යාය වැරදි නෑ හැබැයි. හරියම පිනන ක්‍රමය. එයාට අර විදිහට කරගෙන යනකොට දැන් එයා පීනන විදිහකට අදාළ විදිහට හැදෙනවා. දැන් අර දැන උපකාරද නැද්ද? දැන් දැන උපකාරයි. මුලින්ම දැන උපකාර කරගන්න කිව්වොත් මුලින් දැන උපකාර කරගන්න කිව්වොත් මොකක් කරන්නේ? ඇයි වෙන්නේ එකක්. දැනුම එකක් තියෙන්නේ. වෙන්නේ එකක් දැනුම එකක් තියෙන්නේ. කරන්න බෑනේ. සූත්‍රයත් එක්ක කතා කරනකොට කොච්චර මේ සූත්‍රේ කතා කරන්න ලොකු දියුණුවක් වෙන්නට ඕනේ. නැත්නම් ඉතින් අනාථපිණ්ඩික සූත්‍රය ඉගෙන නොගෙන තියෙයිද? සෝතාපන්න චනාථපිණ්ඩික ධර්ම ඉගෙන නොගෙන තියෙයිද? අවසානයේදී අනාථපිණ්ඩික කියන්නේ මම මෙච්චර කලකිරීම මම ධර්මය දන්නේ නැහැ. ඔහොම මේව දන්නේ නැහැ.
සෝතාපන්න වෙච්ච කෙනාට පින්නේ. දැන් අපි සූත්‍ර ඔක්කොම ටික දන්නවා. හැබැයි අපිට මේ කාලේ අපිට අපි දැනගෙන ඉන්නට ඕනේ. මොකද හේතුව අපි මං අර කිව්වේ දලදා කරඩුව රකින්නාසේ. දලදා කරඩුවට එහා අපිට මේ සූත්‍රය දැක්කවා තියෙනවා. අපිට මේ සූත්‍රය මම හැමවිලම කියන්නේ අපේ හිලව්වට අපි ගන්නෙ. වෙන කිසි දෙයකට නෙමෙයි. එතෙන්න ගන්න පුළුවන් එකක් නෙමෙයි. ඇත්තටම මේ සම්ප්‍රදායික භාවනා ක්‍රම බිහි වෙච්ච විදිහ. ඇත්ත. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. එක ප්‍රශ්නේ තියෙන්නේ. බුදුන් වහන්සේ කිව්ව දේ කරනවා කියන්නේ. ඒකයි ඉතින් එකම ප්‍රශ්නේ. නැත්තම් ඔය එකක්වත් නැතෝ යන්න අමාරුයි. නමුත් හාමුදුරු කෙනෙක් කියලා දෙනකොට කියන්නේ බුදුරණවහන්සේ කියපුවා නෙමෙයිනේ. බුදුරණවහන්සේ කියපුවානේ. ආයතනින් එහා දෙයක් හොයන්නේ නෑනේ. ඔන්නෝකයි අද සමාජයේ ප්‍රශ්නේ. අපි අපට දැනෙන විදිහට කරන්න ඕනේ මේක වැදගත් කමේ තියාගන්න. ඊළඟට තමයි මේක දාලා හික්මවන්න පුළුවන්. අද දුර්ලභයි කියන්නේ මේ අපට ඕන තරම් ධර්මයේ තියෙනවානේ. සූත්‍ර තියෙනවා, පොතේ තියෙනවා දුර්ලභ කොහෙද? දැන් අපි අතර හිතලා බලන්නකෝ. අපි අතර දැන් ඔයාලා සියල්ලම දන්නවා ඉගෙන ගන්න හොඳට ධර්ම. දැන් අපි අතර දුර්ලභයි ධර්ම. නෑ. නේ? දුර්ලභයි කියන්නේ අපට ඔක පේන්නේ නෑ. අපට පේන්නේ ඔක වචන ටික විතරයි. ඔක වචනේ හැඩේ විතරයි පේන්නේ. සූත්‍රේ පේන්නේ නෑ. සූත්‍රේ පේන්නේ හරියට අර බැරනේ වතුරට බහැලා දඟලලා මැරෙන්න ගිහිල්ලා එහෙම try කරලා කකුල් දෙකයි අත් දෙකයි ගාන සමාන්තර වෙනකොට අන්න මතක් වෙනවා. ඇත්තනේ මෙහෙවනේ නම් පීනන්නේ. අර කියලා දුන්නේ ඒකනේ. එතෙක් දීක මමක දාගෙන පිටට පුළුවන් වෙන්නේ බෑ. දැන් සානස මෙහෙම හිතුවත් එහෙම දැන් මේ මොන විදිහට හිතන්නේ සානස කියපු කාරණා මුල් කරගෙන හිතන්න පටන් ගත්තත් එහෙම. දැන් ඇවිල්ලා කතා කරා අපි හිතලා සානසෙත් එක්ක මේ කතා කරනවා. දැන් මම සානස හිතුවත් එහෙම දැන් සූත්‍රේ කාරණාවක් තියෙනවා. ඒක සානස මම ස්වාධීනව දැන් මම මෙහෙම කරගන්න යන තැනදී සානස මම හිතන අනුගත කියන කාරණා ගන්නද එහෙම දැන් සානස සූත්‍ර කතා කරද්දී ඒක සතුටින් ආවෙන්නේ හරි. දැන් මට එන්නේ දැන් හිතන විදිහත් එක්ක සානසෙත් එක්ක කතා කරද්දී ඒ අර්ථය මත වෙන්න ඕනේ සානස කියනවාගේ ඔයාලට සාධාරණයි ධම්මස ඇති වුණා නම්. ධම්මස ඇති වුණා නම් ඔයාලට සාධාරණයි සූත්‍රයෙන් කරුණ ගලපලා කතා කරන්න. ඒකෙක් සාධාරණ නැහැ. මොකද හේතුව? ඒකෙක් අපි කතා කරන අපේ මතේ නෙවෙයි. අපේ මතේ බුදුරණවහන්සේ මතේ නෙවෙයි. අතනදී දානසේ කියන මට ගන්න පැත්තකට යනවා. මට ගන්න පැත්තකට යනවා. සයින්ස් ඒකෝරේ සූත්‍ර දේශනාවට එන කාරණා අපි යගෙන කතා කරන එකේ ලොකු බරපතල ප්‍රශ්නයක්. මෙහෙමයි හිතන්න ඕනේ. ඉතින් අපිට හැම වෙලෙම අවසන් වෙන්න ඕනේ හිතන දෙයක් තිබිලා. ඒ කියන්නේ දේශනාව හරියට අපි කියන්නේ සාමකාංශික දේශනාවක් ගත්තොත් හරියට හිතනවා නම් හරියට දේශනා කරනොත් අපිට අපි අවසන් වෙන්නට ඕනේ නැත්තේ කතාවේ හැම එකකදීම හිතන දෙයක් ඉතුරු වෙලා. ඒ විවෘත නොවෙච්ච පැති විවෘත වෙනවනේ. හිතන දෙයක් පේන එක යන විදිහක් නේ පේන්නට ඕනේ නැත්තේ. මේකයි කියලා හම්බෙන්නේ නෙමෙයි. දැන් අපි ගත්තොත් ධර්මය කියන්නේ මාර්ගයක් නේ. එතකොට දේශනාවේ හැම එකම පේන්නේ මාර්ගයනේ මග්ගල්නේ උනේ. එතකොට අපිට යමක් හම්බුනොත් යනවද ඒක ඉන්නවද? ඉන්නවනේ. එහෙනම් අපිට හැම වෙලේම දේශනාවක් කතා කරද්දී අවසාන විය යුත්තේ විදිහක් පේන එක. ඉදිරියකට. ඒ කියන්නේ ඒක හම්බෙනව නෙමෙයි විදිහ. හරිම විදිය නොවෙන්න පුළුවන්. හැබැයි අපිට දැන් ඉන්නේ නේ අපි. අන්න අපි අර හොයන ගතියනවා. ඒකත් එක්ක සාධාරණයි. දැන් අද අපි කතා කරන්නේ يعني ධර්ම දේශනාවක් කරන්න ගත්තොත් එහෙම දේශනාව අවසන් වෙද්දී තීරලා ඉවරයි. දැන් මොනවද කරන්නේ? ඒ කියන්නේ අහන කෙනාගේ ප්‍රශ්නේ අද අපිට අහන කෙනා කොහොම ප්‍රශ්න තියෙනව නැත්තේ නේ. කියන කෙනාගේ. කියන කෙනා කියන්නේ මම දේශනාව කියන්නේ මුලින් ඉඳලා අගටම ලස්සන තමන්ගේ ජීවිතයත් එක්ක ගැලපෙන එකක් නෑ. දැන් ඉතින් ගා හිතන්න දෙයක් නැත්තම් අපිට සතුටක් තියෙනවා හරිනේ මේකනේ. දැන් එතකොට එතනින් එතනින් එහාට යන්න යමු නෑ. ඒක හරියට මේ වගේ. දැන් ඔන්න ලයිනල් ලයියට කියලා දෙනවා පීනන්න.
ඔයා පින්නව දැකලා නැහැ. ඊට පස්සේ ඔන්න ලෑනලය දකින්නවා තව කෙනෙක් පිනනවා. අර ක්‍රමයම නේද? දැන් ඔයාලා මම කියලා දුන්න ක්‍රමයම නේ පිනන්නේ. කිසි වෙනසක් නැහැ. ෂා මේකනේ නම් පිනනවා කියන්නේ. ඔන්න ඔච්චරයි. දැන් ඔයාලට පුළුවන් පිනන්න බෑ. ඔයාලට බෑ පිනන්න. අන්න ඒ වගේ වැඩක් වෙන්නේ. ඔයාට කවදාවත් ඔයා පිනන්න යන්නේ. ඔයාට ඔය ක්‍රමය හම්බෙන්නේ නැහැ. ඔයාට හම්බෙන්නේ වාය ක්‍රමය. ඔයාගේ ප්‍රශ්නයක් කරන්නේ. ඔයා හරියට පිනන්නේ. කවදා හරි අන්න අර කියපු ක්‍රමය හම්බෙන්නේ. අපි මේ හරියට කියපු දේ මුලින්ම කරන්න යන එකයි ප්‍රශ්නේ තියෙන්නේ. සරත් තමකාරම් කරන්නේ මුක්තිකාමී අපි ප්‍රතිපදාවත් එක්කද හරි නැත්නම් අපි රූප වේදනා සංඥා සංකාර ප්‍රකට වීම කියන්නේ එසනත් මට ලෝකයේ සම්බන්ධයෙන් කත මේ කෝපය ප්‍රකට වෙනවා. මෙතනදී කෝපේ ඒකලඟ ආයේ හිතන්න ගිහිල්ලා මේ ස්වરૂපය ප්‍රකට වෙනවා. ඒක බලනකොට දැන් අපි අර ලෝකයේ සිටින්නේ කියන්නේ විමුක්තිකාමී ප්‍රතිපදාවත් එක්ක ශ්‍රේෂ්ඨ කියන කාරණාවෙන් නැතුව අපි සම්මසේ ඕක මේ දෙකම ලැබිච්ච විදිහේ ප්‍රදෝෂයන්ට වෙනසක් තියෙනවා. ඒ කියන්නේ දැන් කෝපේ කියන හම්බෙච්ච විදිහයි ස්වરૂපේ කියන හම්බෙච්ච විදිහයි ලැබිච්ච විදිහට එක්ක ප්‍රදෝෂයන්ට වෙනසක් ලැබිච්ච විදිහ වෙනසක් තියෙනවා. ලැබිච්ච විදිහ කියන්නේ සිදු වෙච්ච විදිහ. සිදු වෙච්ච විදිහ වෙනසක් තියෙනවා. මේ හැබැයි කෝපය ස්වરૂපය කියන කාරණාව නෙමෙයි ඒක. කෝපය ස්වરૂපය කියන කාරණාව ගත්තොත් සිදුවෙච්ච විදිය කියන්න බෑ. හරි ඔයා කියන ලැබිච්ච විදිය වෙනසක් තමයි. හැබැයි කෝපය වුණත් ස්වરૂපය වුණත් දෙකම සෝතාපන්න කෙනෙක් දැක්කොත් සිදුවීම් වෙනසක් තියෙනවා. අපි හිතමු පෘථග්ජනයේ කෝපය දකිනවා. පෘථග්ජනයේ ස්වરૂපය දකිනවා. අරූප විමුක්තිකාමී ඒ දෙකේම ලැබුණ විදිය වෙනසක් තියෙනවා. හැබැයි සිදුවෙච්ච විදිය එකයි. සිදුවෙච්ච විදිය නැහැ. පෘථග්ජනයේ කෝපයක් දැකීමයි පෘථග්ජනයේ ස්වરૂපයක් දැකීමයි. ආර්ය ශ්‍රාවකයේ කෝපයක් දැකීමයි. ආර්ය ශ්‍රාවකයේ ස්වરૂපයක් දැකීමයි කියන කී වෙනසක් තියෙනවා. එතන සිදුවන විදිය. අතන ලැබුණ විදිය. නැත්නම් යෙදුන විදිය. පෘථග්ජනයා දැන් සෝතාපන්න ඔක්කොම විමුක්තිකාමී නැහැ. ඒ කියන්නේ විමුක්තිකාමී නැහැ කියලා කියන්නේ මේ විමුක්තිකාමී එක පැත්තකින් ගත්තොත් එතන විමුක්තිකාමී කියනට වඩා මොකද යථාර්ථවාදී කියන්නේ. සෝතාපන්න වෙච්ච හැමෝම සාමාන්‍ය මට්ටමින් ගත්තොත් විමුක්තිකාමී නෙමෙයි යථාර්ථවාදී. සමහර සෝතාපන්න අය විමුක්තිකාමී නම් මේකට යොමු වෙලාම ඉන්නට ඕන. දැන් චිත්ත උපතිල හත්තාලෝකල වගේ ලොකු කට්ටිය ඉන්නේ යොමු වෙලාම ඉන්නට ඕන. එතකොට යාළුවෝ ස්වરૂපේ නෙමෙයි කියන්නේ කෝපේ. හැබැයි යාළට දකින්න විදිහ වෙනසක් තියෙනවා. බුදුරණාහි කවදාවත් කියලා නෑනේ ගිහියන්ට අනාථ වෙන්න ගන්න කියලා නේ. ඇයි? මනන දේශනාවේ ඕන තරම් ගත්තත් එහෙම සෝතාපන්න වෙච්ච විලා නතර වෙලා ඉන්න අය ගත්තාම බහුතරයක් ඔක්කොමත් වගේ බුදුරණාහිගෙන් බණ අහුවයි. සෝතාපන්න වීමෙන් විතරක් ජීවත් වෙන ඉන්න අය බුදුරණාහිගෙන් බොහෝ පිරිසක් බුදුරණාහිගෙන් බණ අහුවා. එයාලගේ හැකියාවක් තියුනේ නැත්තේ නේ. නමුත් බුදුරණාහිට හරියටම කියන්න පුළුවන් නේ. අන්න ඒකත් එක්ක ඉදිරි වෙච්ච අය. ගොඩක් අය ඉන්නේ. අසාමාන්‍ය අය ඉන්නවා. මොකද සෝතාපන්න වීමෙන් විතර නතර වෙච්ච අය මම කියන්නේ. කියන්නේ සෝතාපන්නලා පස්සේ අනාගාමී සකදාගාමී වෙච්ච කට්ටිය ඉන්නේ සෝතාපන්න වීමෙන් විතර නතර වෙච්ච කට්ටිය. සමහර කට්ටිය ඉන්නවා චරිතේම වෙනස්. අන්න ඒ අයගේ ස්වභාවයකින් තමයි ධර්මය. ඒකට එයාලගේ හැකියාවක් තියෙනවා වෙන. ඒකයි බුදුරණවහන්සේ ගිහියන්ට චිත්තගෝපති හත්තාලෝක වෙන්න කියන්නේ. වේලකණ්ඨේ නන්ද මාතා කුජුතරා වෙන්න කියන්නේ. අනාථ බින්දික වෙන්න කියන්නත් ඒකයි. මොකද එයාලා විමුක්තිකාමී හැටියට මම භාවිත ජීවිතේදීමක් වෙන්නේ නැහැ. එයාලා සාමාන්‍ය ඔහි ඊයේ ගත ගන්න මහා නාම සාක්‍ය උපාලි දෘපති විසාකා බන්දුල මල්ලිකා ඊළඟට අනාථ පින්ඩික හරි සාමාන්‍ය ජීවිතයක් ගත කරන අය. අපි බලන්නේ ආශෝක්නේ සාමාන්‍ය සෝතාපන්න වෙලා මේ හරි ලේසි වෙලන්නේ. නේ?
බුදුරණාහිගේ වචනේ චිත්තගුණ හත්තාලවකන වෙන වෙනම කාරණාවක් දෙන්න තියෙනවා. ඒ කියන්නේ පැවිද්දට විශේෂ වෙනම කරුණු ටිකක් තියෙනවා. සම්පූර්ණ තමන්ගේ ජීවිතයෙන් තොර පැවැත්මක් නේ ආචාර්ය ගුණ සම්බන්ධත් එක්කදී. ඇයි ඒක වෙනම අපි ගුරුසෝ ගුරු කරන එකක් තියෙනවා. ඒකම හර කිව්වේ කාලයක් වෙන් කරගෙන අපි ඒක කටයුත්ත කරනවා නම් අපේ ජීවිතේ හැදෙනවා විමුක්තිකාමී ස්වභාවයට. දැන් මහානාම සාක්‍යල නාථපිණ්ඩිකලා ඔය කතාව ගත්තාට පස්සේ එහෙම ජීවිතයක් තිබිලා නැහැ. තිබිලා තියෙන්නෙම තමන්ගේ ව්‍යාපාරයි උපස්ථානයි. ව්‍යාපාර කටයුතුයි උපස්ථානයි. කවුරු හරි ප්‍රශ්නයක් එවහම දකින්න කෝණේ මොහොත විග්‍රහ කරන්න පුළුවන්. හැබැයි මේකටම කියන්නේ අපි මේකට කැපුණා කියලා අපිට මතක් වෙන්නේ සාසනීය උපස්ථාන කරන එක විතරනේ. දහමටම කැප වෙච්ච බව. එහෙම එකක් තිබුණේ නැහැ. ඒක නිසා මේ විමුක්තිකම් නැති අයත් සත්‍යවාදී විතරක් අය ලෝකේ ඉන්නවා. එහෙම අයට මේ බුදුරජාණන් වහන්සේ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට හැකියාව නැහැ ඇත්තට. සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ තමයි අනිත් අයවල හැකියාවක් තියෙන ශාසනීයම අවනේ. ඒ නිසා අනිත් අයවල හැකියාවක් තියෙනවා. අනිත් කෙනෙකුට ඒ කියන්නේ බාහිර චරිත ලක්ෂණය විමුක්තිකාමී ස්වභාවයක් ඉස්මතු නොවෙද්දී ඒක මම උදාහරණයක් එක්ක කියන්නම් මෙහෙම. දැන් මේ සමහර කට්ටිය අපිට මුතුණු සත්‍යවාදී අය ඉන්නවා කියලා. ඒ කාලේ මේ කාලේ යම් මට්ටමකට ඇවිදilla බණක් අහලා ගියා කියලා මම කිව්වට තේරුම් ගනීද? සාන්නාසික ඉගෙන ෂෝක්. එච්චරයිනේ. ඉතින් හැදෙත් තියෙන්නේ. ඉතින් අර ගති ඔක්කොම ටික එන්නට ඕනේ. නැතුව බෑ. ඒකම මම නිතරම කියන්නේ සමීප ඇසුර ඔයාලා මම ඇසුර කරන ඔයාලට රස්සා ගන්නද? නෑනේ. ඔයාලට මොනවා හරි මේ ගෙට ගෙවිදිල්ලක් හරි නැත්නම් මොනවා හරි මගුල් ගයක් මල ගයක් වුණාට පස්සේ හරි ඒකටද? ඒත් නෑනේ. ඒතර සමීප වෙනවා නම් මම එක සමීප වෙන්න මොකක්ද නිසාද? ධර්මය එක්කනේ. ඒ වැදගත්කමත් එක්කනේ. වෙන දෙයක් එක්ක නෙවෙයි. ඔන්න ඔය කාරණාව දැන් ඔයාලා මාව දැකීමෙන් කතා කිරීමෙන් දැන් මගේ චර්යාව හරි ඕන එකක් එක්ක ඔයාලා මන් දිහා බලන්නේ වෙන කිසිදු කටයුත්තක් එක්ක නෙමෙයි අර කෝණයක් එක්ක. ඔන්න ඔය කාරණාව එක්ක ඇසුරක් තියෙනවා. ඒ ඇසුර නැත්තම් මේ කියන්නේ පුංචි හරි අපිට වෙන කරුණු. ඇත්තරම අපිට වෙන කාරණා එක්ක අපි යමු වෙනවා නම් අපිට ඒක ප්‍රශ්නයක්. දැන් මේ ජීවිතේ පැවිද්දෙකුට එක නැහැ. මොකද පැවිද්ද කියනකොට ඒකමනේ විශේෂයෙන් ගුරු සම්බන්ධයෙන්. එයාගේ මොහොක් කටයුත්ත නැහැ නේද? ඔක්කොම කටයුත්ත අතන ගුරුවරයෙක් එක්කනේ තියෙන්නේ. එතකොට අන්නේ ඇසුරත් එක්ක යනකොට තමයි අපේ මේ විමුක්තිකාමී ස්වභාවය කියන කාරණාවක් ඉස්මතු වෙවි එන්නේ. අවලට අඹ වැටෙනවා වගේ. ඔය මේ ඒකින්ම බෑ. ඇත්තම මේක දැන් මම දේශනා පවා අඩු කරාම ඉතින් දැන් ඔයාලත් කතා කරන්න හරි ලේසියව කතා කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නෑ. මගේ කායික විවේකයක් හරි සැහැල්ලුව තියෙනවා. එතකොට ඕන හැනියද උපකාර ගන්න. ගොඩාක් කහයි. හැබැයි අහුවට ඒ ඇසීම තුළින් සැබෑම දේ වෙන්නේ. දැන් මේ ඇති වෙච්ච පිරිසටයි තල්ලුව දෙන්න ඕනක් තියෙන්නේ. මේ මේකත් අර දැන් රූපේ වෙන සංඥා සංකාර විඥානත් එක්ක කතා කරන්නේ මේ යොක්කම ප්‍රතිපදාවයි නේද? උපතිස්ස පරිපාලකයන්ගේ අයකට සන්නස ඒගොල්ලන්ට ඊටත් එහා සත්‍යවාදී බවක් එක්ක සන්නස යමුනේ. ඒ කියන්නේ උපරිම සත්‍ය. ඒ කියන්නේ සාමාන්‍ය මුක්තිකාමී කියන එකට එහා. කියන්නේ එහෙම ඉතින් හැමෝම නෑ. උපතිස්ස පරිපාලකයා මම කියන්නේ සාමාන්‍ය විමුක්තිකාමී තම ගියායින් ගත්තට පස්සේ උපතිස්ස පොල්ට දෙන විතරයි. කියන්නේ වෙන දෙයකට කොටු වෙලා ඉන්නේ නැත්නම් දැන් බාවරි මොකේද මේ පාරායන වගේ වුණා ගුරුවරයා කිව්වට පස්සේනේ ගියේ තියෙන්න ඇති. නමුත් ගුරුවරයාගේ වචනයත් එක්කනේ ගියේ. එයාගේ ආරෝපයක් ඉන්න කතාවක් කියනකොට කියන්නේ දැන් අර උපතිස්ස පරිපාලකයන්ගේ එතන කියන්නේ එහෙමවත් නැගගෙනීමකට දැන් අපි ඒ කතාවේ කවුද බෝධිසත්වය ගන්නකො බෝධිසත්වයන්ගේ චරිතය එතකොට බෝධිසත්වයන්ගේ චරිතයම නෙමෙයි නමුත් ඒහාම යමු ඒ කියන්නේ අග්‍ර ශ්‍රාවක කියන්නේ
ඒ ගතියත් වෙනස්නේ. බෝධිසත්වයන්ගේ චරිතයට වඩා අඩුයි. නමුත් විශාලයි. එහෙමයි වෙන්නේ නැහැ. ඒ චරිතය හිතාගන්න බැහැ. ඉතින් ඉන්දියාවේ හිටපු ශ්‍රේෂ්ඨම ශාස්ත්‍රඥ වහන්සේ තමයි බුද්ධකරාම පුත්‍රයා. වයෝවෘද්ධයි, තපෝවෘද්ධයි, ගුණවෘද්ධයි, දැක්ම ඥානය මේ සියල්ලක්ම වැඩිම. අවුරුදු 29 කොල්ලෙකුට ඒ උපරිම தත්ත්වයේ ඊටාම් කෙටි කාලයක් අවුරුදු 6 දුෂ්කර ක්‍රියා කළ 35න් බුදු වෙන්න 29 ගිහි ගියට හැරලා ආවට පස්සේ ඔය දෙන්න ළඟටම ගිහිලා කරපු කාලේ කොච්චරද? 35න්ම සම්බුදු වෙනවා. එතකොට පුංචි කාලයක්නේ. අර ආය බොහෝ කාලයක් කරපු කාරණාව 29 කොල්ලෙක් ඊටාම කෙටි කාලයකින් ওই තැන් වලට ගියාට පස්සේ ඒ ඇගියාව හිතන්න පුළුවන්. ඉන්දියාවේම ශ්‍රේෂ්ඨම කෙනා. ඉන්දියාවේ මුළු ලෝකෙම ශ්‍රේෂ්ඨම කෙනානේ. ආලාකාරම් බුද්ධකරාම පුත්‍ර කියන්නේ. ඊට වඩා කෙනෙක් නෑ. එතකොට එහෙනම් ඒ අර හැකියාව වෙනස්. ඉතින් ඒ බොහෝ කාලයක් පුරු කරපු එක නේ. ඉතින් අර කට්ටියන්ගෙත් ඒ වගේ තමයි. එච්චර නෑ. පොලිස් පොලිසලගෙත් එච්චර නැතුණාට ඒ වගේ තමයි. අපිට ඉතින් මේ පුංචි සමාජයක් කරන නිවන් දැක්කම මේ කාරණා උපමාවලින් අපි උදාහරණ අහලා තියෙනවා කියන්නේ ඇත්තටම අර ඒකට විමසනකොට තමයි තේරෙන්නේ ඉතින් කොච්චර ගාම්භීරයක් ඇත්තටම කරලා තියෙනවා. ඒ කියන්නේ ඒ චරිතය මම තමයි මේ මට අද කතා කරන්නේ මට මේ ඇතුලෙන් කඳුළු වෙනවා. ඒ කියන්නේ හතුරත් එක්ක කතා කරනකොට සමහර කරුණු ගැන හිතුවහම ඒ අය මම හැමදේම මට බුදුන් වහන්සේගෙන් හිතන්න බෑ කියනවා. මොකද සිද්ධාර්ථ කුමාරයා ගැන යම් මට්ටමකට හිතේ ඇති. බුදුන් වහන්සේ ගැන කොහොමද හිතන්න බෑ. සිද්ධාර්ථ කුමාරයා ගැන පවා පුජ්‍යලයක හැටියට ඒත් හිතන්නවා. අද අපි හරියට බැලුවොත් එහෙම ලෝකයේ වර්තමාන යුගයේ නැත්නම් අතීතයේ හරි හිටපු ඒ ඉන්න අයගේ චරිතයේ ස්වභාවය හිතලා බැලුවොත් ඒක අසාමාන්‍යයි නේද? මම සමහරවල් මට මතකයි මම එක සැරයක් ඔය මේ ඉමුණ ඥානසාරාංශ ගැන කල්පනා කරනවා. මට හිතා ගන්න බැහැ ස්වභාවය. ඉතින් ඒක සාරිපුත්‍ර සාරාංශ ගැන හිතන්නේ කොහොමද? බුදුරණවහන්සේ කතා කරනවත් දෙන්නේ. ඒ කියන්නේ අපිට අන්න වැදගත් කියන කාරණා ඉස්මතු වෙන අන්න ඒකත් එක්ක. ඒ කියන්නේ අපිට සීමා මායින් දාන්න බැරි පුරුල් ස්වභාවය. සුපටිපන්න උජුපටිපන්න ඥායපටිපන්න කියන කාරණාවේ ඔය සියල්ලන්ගින්ම අනන්තයි කියලා අපි කිව්වට අය වනිනවනේ. මංගලනේ අනන්තයි කියන්නේ. ඒ හරි අපබ්‍රඳ කතාවනේ. අනන්තයි අනන්තයි මන්නේ නැහැ. නේ? බුදු ගුණ ධම්ම ගුණ සංඝ ගුණ අනන්තයි. අනන්තයි මේ මෙච්චරයි. දැනට අපිට මේ කතා කරන හැමදේම සංස හිතන්න කරලා තියෙනවා කවදාවත් සංස උත්තරපරය කරලා ඉන්නත් බෑ ඒකත් එක්ක හිතන්න. දැනට එහෙම එකක් කියපු හැකියාව කොහොම කතා කරන්නේ? ඒක තමයි. ඒක අපිට ඒකත් එක්ක හිතන්න නැතුව ඉන්නත් බෑ. හැබැයි හිතලා ගන්නත් බෑ. ඉතින් ඒක කියව හැකියාව සන්නත. ඒක තනි ඒ කියන්නේ ඒක වචනකින් ඒකට දෙන්න බෑ සීමා. ඒක ඇත්තට අපිට අඩුම ඒ කියන්නේ ඒක මෙහිම විදිහක් කියලාවත් කියන්න බෑ. ඒක තථාගතස්ස බෝධින් කියලා කියන්නේ. වෙන කිසිදු ක්‍රමයක් නැහැ. ඒ කියන්නේ අපට ඒ බුද්ධාලම්බන ප්‍රීතිය කියන මේ කරුණ වලින් අපට හටගත යුත්තේ ප්‍රීතියක් හැරෙන්න අපි මැනීමක් නෙමෙයි. කියන්නේ එතනියොත් අපි යොමු වීමක් එක්කනේ සිදු වෙනවනේ. ඒ කියන්නේ වටිනාදී වැඩි වෙනකොට අපි එතෙන් යොමු වෙනවා වැඩි වෙනවා. වටිනාකම වැඩි නම් එතෙන් යොමු වෙනවා වැඩි. අපි අද කරන්නේ වටිනාකම වැඩි කියලා නේ ලං කරලා අපි ගන්න යන්නේ. හොරු නෙමෙයි ඒකත් තියෙන්නේ. හොරු නෙමෙයි. සයින්ස් එකේ මේ වගේ කතා කරද්දී අතන මේ ඉස්සර බුද්ධදේශනාවක් අහමයි කියන කාරණේ කියත් ඇත්තටම අපි ඉඩක් නැහැ අපිට ඇත්තට දැන් අපි මේ ඉන්න මේ විමසන ස්වභාවයෙන් අපිට ඇත්තට යම් කොහෙන් ඉඩක් නැහැ සොයිනස් ඒකට අර ඒකත් එක්ක ඒ බුද්ධදේශනාවල දෙන වටිනාකම තමයි තවදුරටත් වැඩි වෙන්නේ. දැන් අද ප්‍රොෆෙසර් තවිදලා කිව්වේ කජ්ජනී සූත්‍රය මෙහෙම කවදාවත් අහන්නේ නැහැ කිව්වා. ජීවිතේම හිතලත් නැහැ කිව්වා. එතකොට දැන් ඇයි ඇත්තටම ඒක වෙන්නේ
දැන් මම කියලා දෙන කාරණාව කියලා මම හැමවිටම කියන්නේ යම් කිසි පිරිසක් හිතන විදියක් හැදුනහම ඊට අනුවනේ ආයෙ මම කියන්නේ. එතකොට ඒ කාරණාව ඒ විදිහට අනුගත වෙන්න අහන කෙනා තුළ තියෙන්නට ඕනේ ඒ විදිහ හිතීමේ ක්‍රමයක්. යම් කිසි ක්‍රමයක්. එතකොට තමයි මෙහෙම ඒ කියන්නේ අපිට හම්බ වෙනව නෙමෙයි. අර ඒකත් එක්ක යමු වීමක් තියෙනවා. නැත්තම් සූත්‍ර අරගෙන දාන අදිනවා වගේ එහෙට මෙහෙට කපා ජයග්‍රහණය කරන දඟලන දඟලිල්ලන්නේ තියෙන්නේ. වෙන කිසි දෙයක් නෙමෙයි තියෙන්නේ. අපි දැන් අපි ලංගනවා කියලා නේ නිසා අපේ කොහොමද ගන්න බැරි එකක් කියන එක තමයි හිතන්න වෙන්නේ. හිතන්නේ හැබැයි මේක හිතා ගන්න බෑ. හිතන්න දෙන්නත් නැහැ. අපෙන් ධර්මයේ අපට ධර්මයේ ලඟ වෙන්නෙත් නැහැ. අපෙන් ධර්මයේ ඈත් වෙන්නෙත් නැහැ. ඔය දෙකම නෙමෙයි වෙන්නේ. අපි ඈත් වෙනවා. අපි ඈත් වෙනවා සිදුවීම් ධර්මයි. සක්කාය දෙන්නේ. අපේ ධර්මයේ ලඟ වුණා සක්කාය. අපි ධර්මයෙන් ඈත් වුණා සක්කාය. අපි ඈත් වීමේදී අපි අයින් වෙනවා සිදුවීම් ධර්ම. සක්කාය නෙවෙයි.